මේ දේශීය ප්‍රති ණය ප්‍රතිව්‍යුහ ගත කරන්නේ කියන කාරණය සම්බන්ධයෙන් දැන් මේ රජය අවතීර්ණ වෙලා තින්නේ කිසිම ජනමතයක් නැති පදනමක් ඇතුලේ. එතකොට මේ කරලා තියෙන අතිශය ප්‍රජාතන්ත්‍ර විරෝධී ජනතා විරෝධී ක්‍රියාවලියක් මෙතන සිද්ධ වෙනවා. ඒ සම්බන්ධයෙන් කරුණු දැක්වීම තමයි මූලිකම අදහස. එතකොට මුලින්ම කියන්න ඕනේ දැන් මේ ප්‍රතිව්‍යුහ ගත කරන ක්‍රියාවලියට යොමු කරලා තියෙන්නේ මේ මහජනයා නැත්තම් මේ රටේ වැඩ කරන ජනතාව තමන්ගේ ඒ වැටුපෙන් අපි දන්නවා අර්ථසාධක අරමුදල අරහා 120ක් වගේ ප්‍රමාණයක් ඉතිරි කිරීම විදියට මාසිකව යොමු වෙනවා. මේක මහා බැංකුවේ අරමුදලක් වශයෙන් නැවත ආයෝජනය වෙනවා. දැන් මෙන්න මේ අරමුදල සාතිශය බහුතරයක් මිලදී අරගෙන තියෙන්නේ භාණ්ඩාගාර බැඳුම් කරලා. එතකොට මෙන්න මේ අරමුදල තමයි ප්‍රධානතම ඉලක්කය වෙලා තින්නේ ආණ්ඩුවේ මේ ප්‍රතිව්‍යුහගත කරන ක්‍රියාවලියට. ඒ කියන්නේ ණය කපා හැරීම, ණය පියවීම කපා හැරීම කියන එක ඉලක්කගත කරලා තියෙන්නේ මේ වැඩ කරන ජනතාවගේ අරමුදල් වලට පමණයි. එතකොට මේතන අතිවිශාල බරපතල හානියක් සිද්ධ වෙනවා මේ අරමුදලට. අපි ඒක මුලින්ම පෙන්වලා දෙන්නම්. දැන් මේ මහා බැංකු වාර්තාවේ ඉදිරිපත් කරන විදිහට අධිපතිවරයා ආචාර්ය නන්දලාල් ඉදිරිපත් කරන විදිහට ඔවුන් බලාපොරොත්තු වෙනවා දළදේශීය නිෂ්පාදිතයෙන් 0.5ක් ඒ කියන්නේ 100 භාගයක අගයක් වාර්ෂිකව මේ අරමුදල් වලට ගෙවන පියවීම් අඩු කරන්න. දැන් මේක අතිවිශාල ප්‍රමාණයක්. දැන් අපි උදාහරණයක් විදිහට ගත්තොත් මේ ප්‍රමාණය 2022 ට සාපේක්ෂව 0.5ක් කියන්නේ රුපියල් බිලියන 126.5කට වැඩි අගයක්. එතකොට වාර්ෂිකව අපි දන්නවා දැන් 2022 දී මේ අරමුදලට ආපු පියවීම් ආවා රුපියල් බිලියන 320ක්. මේකෙන් රුපියල් බිලියන 40ක් ණය වශයෙන් පියව ගත්තා. එතකොට රුපියල් බිලියන 280ක් තමයි ඔවුන්ගේ ආදායම වුණේ. ඒ කියන්නේ මේ අරමුදලට ලැබිච්ච ප්‍රතිලාභය. මෙන්න මේ ප්‍රතිලාභයෙන් රුපියල් බිලියන 280න් තමයි අර කියන රුපියල් බිලියන 126.5 කියන අතිවිශාල ප්‍රතිශතයක් අඩු වෙන්නේ. ඉතින් මේක මේක මේ තරම් විශාල අසාධාරණ මංකොල්ලයක් කිරීමට මේ රජයට කවුද බලය දීලා තියෙන්නේ? මේ දැන් මේ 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 රජයේ ඉන්න මේ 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 පිරිසට කවුද බලය දීලා තියෙන්නේ? අපි බොහොම පැහැදිලිව දන්නවා මේ ඉන්න පිරිසට කිසිම ජනමතයක් නැහැ. එතකොට මෙවැනි ජනමතයක් නැති පිරිසක් මේ වගේ අතිවිශාල කප්පාදුවක් කොහොමද මංකොල්ලයක් කරන්නේ පාර්ලිමේන්තේ අනුමැතියවත් යටතේ? එතකොට ඒක අපි මූලික ප්‍රශ්න කරලා සිටිනවා සහ ඍජුව විරුද්ධ වෙනවා මේ කරන ක්‍රියාවලියට. දැන් අපි ඒක ප්‍රතිශතයක් විදියට ගත්තොත් රුපියල් බිලියන 126.5ක් කියන්නේ බිලියන 320කින් ගත්තොත් ඒක 140ක ප්‍රතිශතයක්. ඒ වගේම දැන් බදු ආදායම අයින් කරගත්තට පස්සේ ඒ කියන්නේ ඒ ප්‍රතිශතය තවත් ඉහළ යනවා 145ක් 50ක් වගේ වෙනවා. එතකොට වාර්ෂිකව මේ වැඩ කරන ජනතාවට අර්ථසාධක අරමුදල අරහා කරන ඒ කියන්නේ සමස්ත අපි කියන අර සුපර්නුවේෂන් ෆන්ඩ්ස් කියලා මේ සමස්ත පියවීම් වලින් 50%කට ආසන්න ප්‍රමාණයක් කපා හරින්න නියමිතයි. මේ ආයෝජන වලින් එන ආයාදම මේ ආදායම. එතකොට දැන් අපි උදාහරණයක් විදිහට ගත්තොත් සාමාන්‍ය කම්කරුවෙක්ට අපි දන්නවා හම්බෙන්න රුපියල් 30,000ක වගේ වාර්ෂික පඩියක්. එතකොට ඔහු අවුරුදු 30ක් වගේ කාලයක් සේවය කරොත් එහෙම ඔහුට එකතු කරගන්න පුළුවන් රුපියල් මිලියන 2ක වගේ ඉතිරි කිරීමක් මේ අරමුදල හරහා. එතකොට අර එන පොලිය නිසා ඔහුගේ ඒ අරමුදල රුපියල් මිලියන 6කට වගේ ආසන්න ප්‍රමාණයකට වර්ධනය වෙන්න පුළුවන් අවුරුදු 30ක වගේ කාලයක් ඇතුළත. දැන් මේ කරන කප්පාදුව නිසා ඒ කියන්නේ ඔහුගේ ලාභය මිලියන 4යි. මේ මිලියන 4න් මිලියන 2කට වඩා අධික මුදලක් එහෙම් පිටින් කප්පාදු කිරීමට නියමිතයි මේ රජය. දැන් මේ මේ මේක මේක කොයිතරම් අසාධාරණද කියලා අපි බැලුවොත් එහෙම අපි දන්නවා දැන් මේ EPF ETF එකට තියෙන්නේ රාජ්‍ය බැඳුම් කරවලින් යම්කිසි ප්‍රතිශතයක් සාමාන්‍යයෙන් 140කට 136ක් 40ක් වගේ ප්‍රමාණයක් තමයි මේ මවුන්ට තියෙන්නේ. ඉතුරු සාතිශය බහුතරයම අපි දන්නවා මේ බැංකු පද්ධතිය හරහා මේ පුද්ගලික ව්‍යාපාරික ප්‍රභූන්ට තමයි මේ අයිතිය තියෙන්නේ. ඒක විවිධ ස්වරූපවලින් මතුවෙන බැංකු පද්ධතිය කියලා පෙන්නනවා. ඒ වගේම පුද්ගලික ආයෝජකින් කියලා පෙන්නනවා. විවිධ
සමාගම් වලට අයිති කියලා පෙන්නනවා ඉන්ෂුරන්ස් සමාගම් වලට අයිති කියලා මේක සමස්තයක් විදිහට ගත්තොත් මේ ව්‍යාපාරික ප්‍රභූන්ට තමයි සාතිශය බහුතර මේ දේශීය ණය හිමිකාරීත්වයේ තියෙන්නේ. එතකොට මොවුන් උදාහරණයක් විදිහට ගත්තොත් දැන් 2022 දී දැන් 2022 දී තමයි අපි දන්නවා මේ ඔලි අනුපාත මේ පෙර නොවූ විරෝ විදිහට ඉහළ ගියේ 30%ට එහා ගිය බැඳුම් කර අනුපාත තිබ්බා. එතකොට මේ බැඳුම් කරවලින් ට්‍රිලියන 1.7ක්ම මිලදී ගත්තේ මොවුන්. එතකොට මේ EPF ETF ෆන්ඩ් එකෙන් මිලදී අරගෙන තියෙන්නේ රුපියල් බිලියන 575ක් පමණයි. ඒ කියන්නේ EPF ETF වගේ තුන් ගුණයක් තියෙනවා. තුන් ගුණයකට ආසන්න මුදලක් තියෙනවා මේ මොවුන් සතුව. මේ මේ ඒ කියන්නේ අපි කියන්නේ අර අර හයි කෝස්ට් නැත්තම් මේ මිල ඉහළ අතිශය ඉහළ පොලි අනුපාතයක් සහිත බැඳුම් කර. දැන් මෙතනදී තමයි රජයට ප්‍රශ්නේ මතුවෙන්නේ මේ පොලි අනුපාතය නැත්තම් පොලිය පියවීම සම්බන්ධයෙන්. ඒක අතිවිශාල ගැටලුවක් මේ මොහොතේ. ඒක පැහැදිලිව කියන්න ඕනේ. දැන් මේ මේ ගැට මේ එතකොට මේ ගැටලුවට මූලික වශයෙන්ම සම්බන්ධ පිරිසක් තමයි මේ ව්‍යාපාරික ප්‍රබුන් කියන්නේ. දැන් ඒකත් අපි මූලිකව පෙන්වලා දෙන්නම්. දැන් උදාහරණයක් විදිහට බොහොම සරලව කෝප් වාර්තාවෙන් මේ කෝප් කමිටු මේ ඒ රැස්වීමේදී සඳහන් වුණා මේ බොහොම මෑතකදී තිබ්බ රුපියල් බිලියන 904කට එහා ටැක්ස් ඒ කියන්නේ බදු ආදා මේ බදු පියවීම් පැහැරහැරලා තියෙනවා. මේවා ඇවිල්ලා ප්‍රකාශිත බදු පියවීම්. මේවා අර ඔවුන් මේ මේ තමන්ගේ මේ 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 ගිනුම් කරණය හරහා සංගවා සබා ගන්න බදු පැහැරහැරින් නෙමෙයි මේවා ඇවිල්ලා ප්‍රකාශිත බදු පියවීම්. මේවයිනොත් බිලියන 904ක් පියවලා නැහැ කියලා ගියවුරුත්. එතකොට දැන් මොකද්ද වෙන්නේ? දැන් මේ මේක පියවිවේ නැහැයි කියන්නේ රජයට සිද්ධ වෙනවා තව තවත් ණය ගන්න. තමන්ගේ ආදායම පියවන්න. එතකොට මොවුන් බොහොම පැහැදිලිව මේ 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 ණය මේ මේ අතිවිශාල වශයෙන් රාජ්‍ය ණය ඉහළ ගිහිල්ලා තියෙන ක්‍රියාවලිය ඍජුව දායක වෙලා තියෙනවා. සා ඍජුව දායක වෙලා දැන් මේ මේ ඇතිවිලා තියෙන ආර්ථික කඩාවැටීම හරහා තමයි මේ පොලි අනුපාත ඉහළ ගිහින් තියෙන්නේ. මොකද මේ රජයට වෙන කිසිම ආර්ථික සැලැස්මක් නැහැ විකල්ප. මේ පොලි අනුපාත ඉහළ දාලා මේ බාහිරාංශය සමතුලිතයකට පත් කරගන්න එක විතරයි උන්ට මේ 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 පෙන්වන්න පුළුවන්. දැන් ඒකත් එතකොට ආර්ථික අනිකුත් සියලු ක්ෂේත්‍ර කඩාගෙන වැටලා තියෙනවා. විශේෂයෙන්ම අපි දන්නවා එම්ප්ලොයිමන්ට් කියන්නේ රැකියා නියුක්තිය 120 මේ වියුක්තිය 120කට වගේ මේ අගයකට කඩා වැටලා තියෙනවා මේ මොහොතේ. එතකොට සහ එතකොට ජනතාවගේ පෝෂණ තත්ත්වය. එතකොට සියලු මේ පද්ධතීන් කඩාගෙන වැටෙන මොහොතක මොවුන් මේකෙන් අතිවිශාල ලාභයක් ලබනවා. මේ ඒ කියන්නේ කිසිම ආර්ථිකයට කිසිම ඵලදායී කටයුත්තක් නොකර 125ක 30ක ඉන්ට්‍රස්ට් රේට් එකක් ලබනවා අවුරුදු 10කට 20කට වගේ කාලයක් කිසිම ගැටලුවක් නැතුව. එතකොට මේ මේ පිරිසට තමයි මේ මේ සාතිශය බහුතරය අයිති මේ මේ දේශීය ණයෙන්. එතකොට ඔවුන්ගේ ඒ හිමිකාරීත්වයට ඔවුන්ට හිමියන මේ පොලි අනුපාතය අඩු කරන්න මේ රජයේ කිසිම පියවරක් අරගෙන නැහැ. එතකොට රජයේ තියෙන ණය බර අඩු කරගන්න අවශ්‍ය නම් ඔවුන් කළ යුත්තේ මූලිකව මේ EPF ETF එකට අත තියෙන එක නෙමෙයි. මොකද එතන ඉන්න වැඩ කරන ජනතාව. ඔවුන් වැඩ කරලා මේ රටට යම් කිසි මේ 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 නිෂ්පාදන ක්‍රියාවලියට දායක වෙනවා. දැන් මේ මේ අපි කතා කරන පිරිස කරන්නේ ප්‍රාග්ධනය නිකන් අල්ලන් ඉඳලා රජයට ඒක ණය දීලා 120ක් 30ක් ඒකෙන් ලාභ ලැබනවා මෙලෝ දෙයක් කරන්න. එතකොට දැන් මෙතන තියෙන අසාධාරණත්වය ප්‍රජාතන්ත්‍ර විරෝධී ආර්ථික ක්‍රියාවලිය මම හිතන්නේ පැහැදිලි වෙනවා. එතකොට මූලිකව අත තියන්න ඕනේ මෙන්න මේ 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 පිරිසට මොවුන් සතු මේ භාණ්ඩාගාර බැඳුම් කරලා. එතකොට ඒවට කිසිම දෙයක් මේ මේ රජය මේකට කරන්නේ බොහොම පැහැදිලිව පේනවා කවුරු එනුවෙන්ද මේ රජය පෙනී ඉන්නේ කියන එක. මේ වැඩ කරන ජනතාව නෙමෙයි මේ ඔවුන්ගේ තියෙන මේ ඉතිරි කිරීම් සහ ආදායම් තවදුරටත් මේ කඩා කප්පල් කරලා අර මේ කොල්ලකාරී මංකොල්ලකාරී ආර්ථික ප්‍රභූන් පිරිසගේ මේ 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 ආදායම් බොහොම සුරක්ෂිත කිරීම තමයි ඔවුන් මේ පෙළඹිලා ඉන්නේ. දැන් අපි තවත් උදාහරණයක් ගෙනමුල අපි දිගින් දෙකටම මතු කරපු කාලයක් කාරණයක් තමයි මේ සාවද්ද ඉන්වොයිස් එකනේ. මේ හරහා රජයට අතිවිශාල බදු ප්‍රමාණයක් මොවුන් අහිමි කරලා තියෙනවා. ඒක බොහොම පැහැදිලි අපි වාර්තා පිට වාර්තා මේ සම්බන්ධයෙන් කෝට් කරා. ඒ වගේම රජයේ ඇමතිවරු පවා මේ සම්බන්ධයෙන් කතා කරලා තියෙනවා පාර්ලිමේන්තුව ඇතුළේ. එතකොට ඒතනින් ක්‍රියාවලීන් දෙකක් වෙනවා. එකක් අතිවිශාල බදු ආදායමක් අහිමි වෙනවා, අතිවිශාල ප්‍රාග්ධනයක් රටට අහිමි වෙනවා විදේශ විනිමය හරහා. එතකොට දැන් මේ හරහා රජයට සිද්ධ වෙනවා තව මේ මේ රජය ණය උගුලක හිර වෙනවා මේ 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 හරහා. ඒ කියන්නේ මොවුන් මේ තමන්ගේ ආර්ථිකයට මොවුන් සම්බන්ධ වෙන ආකාරයෙන්ම
රජයේ ණය තව තවත් ඉහළ යනවා රාජ්‍ය ණය කියන්නේ ඊට පස්සේ ඉහළ යන ණයෙන් සාතිශය බහුතරයක් ඔවුන්ම ඇවිල්ලා මිලදී ගන්නවා ඔවුන්ම ඇවිල්ලා මිලදී අරගෙන ඉහළ පොලියකට ඔවුන් මේකෙන් ලාභ ලබනවා දැන් මේ වගේ මංකොල්ලකාරී ප්‍රෝඩාකාරී ආර්ථික ප්‍රබුන් කිරිසක් තමයි මේ ලංකාවේ ඉන්නේ එතකොට මොවුන් තමයි මේ ආර්ථිකයේ මේ මේ කඩාවැටීමේ කේන්ද්‍රය එතකොට මේ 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 ක්‍රියාවලියට කිසිම සැලසුමක් නැහැ මේවට අත තියන්න යන්නේ නැහැ මේ වැඩ කරන මිනිස්සුන්ගේ අරමුදලට තමයි මේගොල්ලෝ මේ පහර දීලා තියෙන්නේ මේ මොහොතේ එතකොට මේ ඒක බොහොම පැහැදිලිව අපි මතු කරන්න කැමතියි ඒ වගේම මතු කරන්න ඕනේ දැන් මේ වෙලාව අපි දන්නවා අතිවිශාල සමාජීය වශයෙන් අතිවිශාල කඩාවැටීමක් තියෙන මිනිස්සුන්ගේ ජීවන තත්ත්වය එතකොට දැන් 2023 අයවැය වාර්තාවට අනුව අයවැය හිඟය රුපියල් ට්‍රිලියන 2.4ක් විදිහට වාර්තා කරලා තියෙනවා පෙන්වලා දීලා තියෙනවා දැන් මේ අයවැය හිඟයෙන් 93%ක්ම යන්නේ මේ අර කියන පිරිසට පොලිය ගෙවන්න ඒ කියන්නේ අයවැය හිඟයෙන් ට්‍රිලියන 2.4ෙන් ට්‍රිලියන 2.2ක්ම යන්නේ මේ මේ රජයේ පොලිය පියවන්න විතරයි ඉතින් දැන් ඒ ට්‍රිලියන 2.2කින් අතිවිශාල ප්‍රමාණයක් යන්නේ අර අපි මූලිකව පෙන්වලා දුන්න පිරිසගේ අතට එතකොට දැන් මේ දැන් රජයට දැන් මේ ජනතාවට කොහොමද දැන් මේ මේ තියෙන මේ ජීවන තත්ත්වයේ කඩාවැටීමට පිළියම් යොදන්න ප්‍රතිපාදන තියෙනවනේ මේ ප්‍රතිපාදන තමයි මවුන්ට පොලියක් විදිහට ගෙවන්නේ දැන් මේ මේකට කිසිම සැලසුමක් නැහැ මේ මේ මවුන්ගේ මේ මේ තියෙන අසාධාරණ විදිහට වුන් මේ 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 ක්‍රියාවලිය ඇතුලේ ඒක හැදිලා තියෙනවා. එතකොට මේ කිසිම පළදායිතාවයක් නැති විදිහට උපයා ගන්න මේ ආදායම නැති කරන්න මේ රජයට කිසිම උමනාවක් නෑ. දැන් ඒක මේ මේ අවම කරගන්න පුළුවන් නම් අතිවිශාල විදිහට මේ ජීවන තත්ත්වය කඩා වැටීමට විසඳුම් හොයන්න සහ ඒ වගේම රජයේ අය මේ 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 මූල්‍ය තත්ත්වය මේ දැන් මේ තියෙන බොහොම පිරිහිලා තියෙන තත්ත්වයෙන් සමනය කරගන්න බොහොම ලේසියෙන් මේවා කරගන්න පුළුවන්. නමුත් ඒ සම්බන්ධයෙන් කිසිම පැලඹුමක් නැහැ කියලා බොහොම පැහැදිලිව පේන්න තියෙනවා. ඒ වගේම අවසාන වශයෙන් මතු කරන්න ඕනේ දැන් මේ IMF එහෙම නැත්නම් මේ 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 IMF එකේ නිර්දේශ වලට අනුකූලව ක්‍රියාත්මක වෙන්න තමයි මේ ණය මුදල IMF ණය මුදල සහ ඒ මේ IMF එකේ ප්‍රෝග්‍රෑම් එක අප්‍රූව් කරගන්න තමයි මේ දේශීය ණය ප්‍රතිව්‍යුහගත කරන ක්‍රියාවලියට මේ රජය අවතීර්ණ වෙලා තියෙන්නේ. එතකොට IMF එක බොහොම පැහැදිලිව කියන කාරණයක් තමයි දැන් 2022 වෙනකොට ලංකාවේ රාජ්‍ය ණය කියන එක 128%ක් වගේ ප්‍රමාණයක් තියෙනවා. එතකොට දැන් අපි දන්නවා මේ අවුරුද්දෙත් මොවුන් තව තවත් ණය ගත්තා. ඒ ණය ගත්තට අමතරව පළවෙනි කාර්තුවේදී 111.5%කින් ලංකාවේ දළ දේශීය නිෂ්පාදිතය කඩාගෙන වැටලා තියෙනවා. දැන් මේක කඩාගෙන වැටෙනවා කියන්නේ මේ ණය අනුපාතය තවත් ඉහළ යනවා. රයිට් එතකොට දැන් මේ අවුරුද්ද අවසානයේදී මේක 140%ක් විතර වෙන්න ඉඩකඩ බොහොම වැඩි. එතකොට දැන් මේ 140%ක් වගේ අගයකින් තමයි 95%කට අරන් ඉන්න කියලා IMF එක නිර්දේශ කරලා තිනවා 2032 වෙනකොට. එතකොට දැන් මේකෙදී විදේශීය ණය හිමියන් ඔවුන් ලබා දෙනවා 30%ක වගේ තමන්ගේ ප්‍රින්සිපල් නැත්තම් මේ මේ ණය ලබා දීම වලින් 30%ක වගේ කප්පාදුවක් ඔවුන් සිදු කරන්න බලාපොරොත්තු. දැන් මේක බොහොම සුළු කප්පාදුවක්. ඒකට හේතුව දැන් මේ කියන අනුපාතයට එන්න නම් මේක කිසිසේත්ම ප්‍රමාණවත් නැහැ කියන්න ඕනේ. ප්‍රධානතම හේතුව දැන් අපි වෙනත් රටවල් වලින් උදාහරණ ගත්ත උදාහරණයක් විදිහට ආජන්ටිනාව. ආජන්ටිනාව තාමත් අතිවිශාල ආර්ථික අර්බුදයක් ඇතුලේ ක්‍රියාත්මක වෙන රටක්. ඒ කෙසේ නමුත් ඔවුන්ට හම්බ වුණා 90%ක සමස්ත ණයෙන් 90%ක ප්‍රමාණයකින් 70%කට සමස්ත ණය සහනයක් හම්බුණා ණය කපා හැරීමක් 70%ක. එතකොට ඒකෙන් භාගයක්වත් මේ ලංකාවට හම්බ වෙලා නැහැ. මේ දැන් මෙච්චර දේවල් කරලා දැන් IMF එකට ඕන විදිහට මේ සියලු දේවල් කරලා තියෙනවා. දැන් ඉති කරන්න ඉතුරු වෙලා තියෙන්නේ දැන් මේ මේ ණය කපා හැරීම විතරයි දේශීය ණය. එතකොට ඒකත් කෙලින්ම ටාගට් කරලා තියෙන්නේ මේ සමස්ත වැඩ කරන පන්තියට. දැන් අපි දන්නවා දැන් මොනවද කරේ IMF එකට ඕන විදිහට මේ දැන් සියලුම ලාභ ලබන ආයතන පවා විකුණන්න යනවා, පුද්ගලීකරණය කරන්න යනවා. ඒ වගේම ඉන්ධන මිල අධික විදිහට ඉහළ දැම්ම. ඒ කියන්නේ මේ රාජ්‍ය සේවාවල මිල අධික විදිහට ඉහළ දාලා තියෙනවා. රුපියල පාවෙන්න දීලා තියෙනවා. ඒක අතිශය විශාල කඩාවැටීමකට ලක් වෙලා තියෙනවා. එතකොට
ඉහළ පොලි අනුපාත මේ වගේ එකී නොකී සියලු මේ අති විශාල පීඩන අති විශාල බදු බරක් පටවලා තියෙනවා මේ මේ මිනිස්සුන්ගේ මේ තරමකට එතකොට දැන් මේ මේ සියලු දේවල් කරලා අන්තිමට වෙලා තියෙන්නේ ලංකාවේ මිනිස්සුන්ගෙන් 56%ක් මේ මොහොතේ ආහාර ගන්න ප්‍රමාණය අඩු කරලා තියෙනවා මිලියන 72ක් මිලියන 7.2ක් ඉන්නවා අපි දන්නවා දරිද්‍ර රේඛාවෙන් පල්ලෙහා ඒ කියන්නේ අපි දන්නවා දරිද්‍ර රේඛාව කියන්නේ මේ බොහොම සාමාන්‍යයෙන් දවසකට කැලරි 2000ක් මිනිස්සෙක්ට මිලදී ගන්න පුළුවන්ද කියන එක විතරයි එකෙන් බලන්නේ එතකොට මිනිහෙක් කැලරි විතරක් පරිභෝජනය කරලා ඌට මේ පණ පිටින් ඉන්න බෑ නේද දැන් ඒ ඌට වෙන අවශ්‍යතා තියෙනවා ආහාර වෙනු මේ සෞඛ්‍ය දුම් පැලඳුම් මේක අධ්‍යාපනය එතකොට මේ කැලරි විතරක් නෙමෙයිනේ මිනිස්සෙක්ට අවශ්‍ය ජීවත් වෙන්න එතකොට මේ එකෙන් පේන්න තියෙන්නේ ලංකාවේ අතිශය බහුතරයක් මේ මූලික අවශ්‍යතා ටිකවත් ඉටු කරගන්න බැරි තැනකට පත් කරලා තියෙනවා මේ ආර්ථික ප්‍රතිපත්ති හරහා දැන් ඒවා ඔක්කොම කරලා මේ කියන IMF නිර්දේශවලට මේ 95 කියන එකට එන්න බැරි නම් ඔවුන් මේ කියන මේ ක්‍රියාවලියත් රිජෙක්ට් කරලා දානවා මේ මේ IMF එක දැන් මේක වෙන්න මේ තියෙන ඉඩකඩ බොහොම වැඩි කියලා අපි බොහොම පැහැදිලිව පෙන්වලා දෙන්න පුළුවන් මොකද මේ මහ බැංකු වාර්තාවේ ඉදිරිපත් කරන මේ පුරෝකථනයන් අතිශය සාවද්‍ය පුරෝකථනයක් ඒක බොහොම පැහැදිලිව පේන්න තියෙනවා දැන් 100% අපි හිතුවත් 128යි කියලා මේ ණය අනුපාතය මේක 95 දක්වා ගේන්න නම් ණයවල ප්‍රින්සිපල් පේමන්ට්ස් වල කපාහැරීමක් නැතුව ඒ කියන්නේ මේ ණය දුන්න ප්‍රමාණය ණය කලඹේ කපාහැරීමක් නැතුව දේශීය ණයේ කපාහැරීමක් නැතුවනේ දැන් මේ කරන්න හදන්නේ ඒ කියන්නේ මේ අපි කියනවා මේ පොලි අනුපාත අඩු කරලා සහ මේ මේ කල්පිරණ කාලය දිග්ගස්සලා තමයි මේ දේශීය ණය ප්‍රතිවිරෝධකරණය කරන්නේ ඒක අයිති වෙලා තියෙන EPF ETF මේ වගේ ෆන්ඩ්ස් වලට විතරයි සහ මහා බැංකුවේ මේ අදාළ ෆන්ඩ්ස් වලට මේ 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 බාණ්ඩාගාර බිල්පත් වලට විතරයි අදාළ වෙන්නේ. එතකොට මේක කරන්න නම් මේ කියන විදිහට අපේ ආර්ථික වර්ධන වේගය 7.2%ක් වෙන්න ඕනේ ඊළඟ අවුරුදු 10 ඇතුළත. කියන ආර්ථිකය දෙගුණ වෙන්න ඕනේ. මේ කියන 95 කියන රේට් එකට අවතීර්ණය වෙනවා. දැන් අපි දන්න එකක් තමයි දැන් මේ අවුරුද්දේ මේක 11.5%කින් කඩා වැටලා තියෙනවා. එතකොට මේක කවදාවත් කරන්න බැරි වැඩක්. ඒ කියන්නේ මේ දේශීය ණයවල ඍජු කපාහැරීමකින් තොරව මේ කියන අනුපාතයන් වලට එන්න බෑ. ඒක තමයි ඔය මේ මේ විදේශ ණය හිමිනුත් බලාපොරොත්තු වෙන්නේ. මොකද දැන් ඔවුන් 30% වගේ අගයක් කපලා තිනවා. දැන් ඔවුන් බලාපොරොත්තු වෙනවා දේශීය ණය හිමියන්ගිනුත් කප්පාදුවක්. දැන් මේ වැඩපිළිවෙල ඉදිරිපත් කරපු ගමන් අතිශය ඉහළ මේ මේ සම්භාවිතාවයක් තියෙන්නේ. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල මේක කුණු බක්කියට දාන්න මේ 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 IM මේ මේ මහ බැංකුවෙන් හදලා තියෙන මේ ආණ්ඩුවෙන් හදලා තියෙන ප්‍රෝග්‍රෑම් එක. එතකොට මේ තරම් අතිවිශාල පීඩනයකට මේ මේ මහජනයාව පත් කරලා කරලා තියෙන්නේ කරලා ලබාගෙන තියෙන කිසිම දෙයක් නැති වෙනවා. එතකොට දැන් මේ මේ මේකදී අපි පෙන්වන්න ඕනේ මේ කිසිම මේකට මේ මේ ආර්ථිකයට වර්ධනය වෙන්න බෑයි කියන එක දැන් අපේ සංචිත තියෙන්නේ රුපියල් ට්‍රිලියන 3.7 මේ මේ බිලියන 3.4යි ඩොලර් බිලියන මේකෙනුත් 1.4ක් තියෙන්නේ අර චීනෙන් ලබාගත්ත ණය මුදලක් ඒක පාවිච්චි කරන්න පුළුවන් තත්ත්වක නෙමෙයි තියෙන්නේ ඒක ඒක ඩොලර් ලෝන් හේකුත් නෙමෙයි ඒකට විවිධ කොන්දේසි තියෙනවා ඒ කොන්දේසි සපුරන්න ඕනේ ඒක පාවිච්චි කරන්න එතකොට මේ තියෙන ඔය මේ ආර්ථික ආකෘතිය ඇතුලේ මේ ආර්ථිකය වර්ධනය වෙන්න ගත්තොත් වර්ධනය වෙන්නේ මොනවද අපි කියන ඔය සමපේක්ෂණයට අදාළ ආයෝජන තමයි මේ සාතිශය බහුතරයක් වර්ධනය ඒ කියන්නේ ඉදිකිරීම් අංශය සේවා අංශය මේ කියන ආර්ථිකය අපි කියන පළදායි නොවන ශේත්‍ර මේවා මේවා තමයි වර්ධනය වෙලා තියෙන්නේ එහෙම නැත්නම් අපි කියන වෙළඳ නොවන ශේත්‍රය මේක 80%ක් විතර වෙන ආර්ථිකය මේවා තමයි වර්ධනය වෙන්නේ ඉතින් මේවා වර්ධනය වෙනකොට මේ සංචිත මේ මේ විනාශ වෙන්න නියමිතයි මේක වර්ධනය වුණොත් ඒ ඒ කියන්නේ මේ වර්ධනය කියන ක්‍රියාවලිය ඇතුළෙම ඒකටම අපි කියන ඉන්බිල්ට් ෆෝස් එකක් තියෙනවා මේක විනාශ කරගන්න. එතකොට දැන් මෙන්න මේ ආර්ථික ආකෘතියෙන් එළියට එන්නේ නැතුව ඒකට රජය මූලික වෙලා දැන් මොකද දැන් ලංකාවේ වෙළඳ පොළ බලවේග හැදිලා තියෙන්නේ මෙන්න මේ ආකෘතිය ඉස්සරහට අරගෙන යන. එතකොට රජය ආර්ථිකෙන් අයින් වෙන්න වෙන්නේ ඒ ඒ ආකෘතිය ශක්තිමත් වීම විතරයි. දැන් ඒක තමයි මේ ප්‍රතිපත්ති වලින් කරන්නේ. එතකොට දැන් ඒකේ ඒකේ ප්‍රතිපත්තිය ඒකේ ප්‍රතිඵලයක් විදිහට දැන් අපි අත්දකිනවා මේ මහජනයාගේ ජීවන තත්ත්වයට මොකද්ද වෙලා තියෙන්නේ. ඒතර මේකට ප්‍රතිවිරුද්ධ
රජයේ නිෂ්පාදන ක්‍රියාවලියක් මත කේන්ද්‍ර වෙච්ච කෘෂිකර්මය සම්බන්ධ වෙච්ච ආර්ථික වැඩපිළිවෙලක් අවශ්‍යයි රජයට. එතකොට මෙහෙම දෙයක් නැතුව තමයි මේ දේශීය ණය ප්‍රතිව්‍යුහගත කරගන්න හදන්නේ. එතකොට ඒකෙන් මේ මේ ආර්ථිකය තවදුරටත් මෙහෙම වැඩපිළිවෙලක් නැතුව මේ වගේ දේවල් වලට අවතීර්ණ වීමෙන් වෙන්නේ මේ ආර්ථික තවදුරටත් ආගාධයට ගමන් කිරීම පමණයි කියන එක පෙන්වලා දෙන්න ඕනේ. බොහොම ස්තුතියි.